Rashi's Cookery. Hi කොහොමද? ඔන්න අදත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් මම වෙනදා විදිහටම තවත් ඉතාමත්ම රසවත් කෑමක් තමයි අරගෙන ආවේ. මම අද හදන්න යන්නේ රසම රස කලමාරි රයිස් එකක්. එහෙම නැත්නම් අපිට මේකට කියන්න පුළුවන් Cuttlefish fried rice එකක් කියලා. ඔයාලට මේක වැඩි මුදලට කඩෙන් ගේන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ලේසියෙන්ම ගෙදරදිම හදාගෙන කන්න පුළුවන් ඉතාමත්ම රසවත් කෑමක්. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා සහ මම ඔයාලට පෙන්නන්නම් මේක හදාගන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මම මේක description එකේ දාලා තියන්නම් ඔයාගේ ලේසියට. අපිට මේකට අවශ්‍ය වෙනවා හොඳින් පිසගත් බත්. මම මේකට කීරි සම්බ බත් තමයි ගත්තේ. ඊට පස්සේ කැරට්, ලීක්ස්, බීලුණු හොඳින් තලාගත් ඉඟුරු සහ සුදු ලුණු පේස්ට් එක. ඒ වගේම මම හොඳින් හොදලා කපාගත්ත දැල්ලෝ, බිත්තර දෙකක්, ඒ වගේම පාන් පිටි, කෝන් ෆ්ලවර්, කැලිමිරි, ගම්මිරිස් සහ ලුණු, ඒ වගේම සෝයා සෝස්, ඔලිව් ඔයිල් හරි පොල් තෙල් හරි කැමති එකක් ගන්න පුළුවන්. ඒ වගේම ටොමැටෝ සෝස්. ඒ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. දැන් මම මුලින්ම කරන්නේ අපේ දැල්ලෝ ටික සීසන් කරගන්න ඕනේ. ඒකට මම ගම්මිරිස් තේ හැන්දක් වගේ එකතු කරගත්තා. ඒ වගේම ලුණු තේ හැන්දකුත් මම ඒකටම එකතු කරගන්නවා. කෝන් ෆ්ලවර් මම තේ හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා. ඒ වගේම පාන් පිටි ස්වල්පකුත් මම මේකටම දාගන්නවා. මේ කලමනා සියල්ලම එකතු කරගෙන මම මේක හොඳින් අනා ගන්නවා. මේක හොඳින් අනා ගන්න තරමට තමයි මේ දැල්ලෝ එකේ රස එන්නේ. මම මේක විනාඩි 2-3ක් වගේ හොඳින් මික්ස් කරගෙන ඊට පස්සේ වෙන භාජනයකට දාගන්නවා. මොකද අපි වෙන වෙනම තමයි මේක අරගෙන බදින්නේ. මම ඔක්කොම වෙන ප්ලේට් එකකට දාගෙන ඉවරයි. දැන් මම මේක ගැඹුරු තෙලේ බැට ගන්නවා. ඒකට තාච්චියක් ලිපේ තියලා අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වීගෙන එද්දී මම මේ විදිහට හැන්දකින් වෙන වෙනම එකින් එක දාගන්නවා. මේක විනාඩි 2-3ක් වගේ බැදගත්තාම ප්‍රමාණවත්. මේ වගේ රන්වන් පාට වුණාම ඔයා මේක එළියට ගන්න. ඊට පස්සේ මම ඔක්කොම දැල්ලෝ ටික බැදගෙන ඉවරයි. මම මේ විදිහට භාජනයක් අරගෙන ඒකට ටොමැටෝ සෝස් ටිකක් දාගන්නවා. ඒ වගේම මම ඒකට කෑලි මිරිස් මේස හැඳකුත් එකතු කරනවා. ඊට පස්සේ මම ඒක උඩට මම හොඳින් බැදගත්ත දැල්ලෝ ටිකක් දාගන්නවා. ඇත්තටම දැල්ලෝ එක මේ විදිහට ෆ්‍රයි කරගත්තම ගොඩාක් රසයි. දැන් අපි මේක හොඳින් මික්ස් කරගමු. ඔයාලට පේන ඇති මේකේ වර්ණය කොහොමද කියලා. ගොඩාක් රස පාටයි. දැන් මම දැල්ලෝ එකත් හදාගෙන ඉවරයි. මම ඒක පැත්තකින් තියලා මම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්නවා. තෙල් මේස හැඳි දෙකක වගේ ප්‍රමාණයක් තමයි මම මේකට එකතු කරගත්තේ. තෙල් ටික හොඳින් රත් වීගෙන එද්දී මම තලාගත්ත ඉඟුරු සහ සුදු ලුණු පේස්ට් එක මේකට එකතු කරනවා. ඒ ටික විනාඩියක් වගේ අපි තෙලේ බැදගෙන මම මේකට සීනු කපාගත් බීලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඒ ටිකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. දැන් මම මේ වෙලාවේදී මේකට බිත්තර දෙකක් එකතු කරනවා. බිත්තරෙත් ටිකක් හැඳිගා ගන්න. අපි කෑලි විදියට එන විදිහට තමයි මේ බිත්තරෙත් හදාගන්නේ. දැන් මම මේකට ගම්මිරිස් තේ හැන්දක් සහ ලුණු තේ හැන්දකුත් එකතු කරගන්නවා. ඒකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ මම මේකට කැරට් ටිකක් එකතු කරනවා. කෑලි මිරිස් මේ සැහැඳකුත් එකතු කරනවා. ඒකත් අපි හොඳින් මික්ස් කරගමු. අපි එළවලු දාගත්තට පස්සේ මේක ගොඩාක් තඹ ගන්නේ නැහැ. දැන් මම මේකට ලීක්ස් ටිකක් එකතු කරනවා. ඒකත් අපි හොඳින් මික්ස් කරගමු. ඒ ටික මික්ස් කරගත්තට පස්සේ බත් ටිකත් එකතු කරනවා. මම මේකට කීරි සම්බ බත් තමයි ගත්තේ. ඔයාලට කැමති නම් වෙන හාලක් උනත් ගන්න පුළුවන්. හොඳට මික්ස් කරමින් මේ බත් එක හදා ගන්න ඕනේ. එතකොට තමයි අපේ රයිස් එක ගොඩක් රස. දැන් මම මේකට සෝයා සෝස් මේස හැඳි දෙකකුත් එකතු කරනවා. ඒකත් අපි හොඳින් කලවම් කරගමු. බත් එක අපි වැඩි ගින්දරේ තමයි විනාඩි 3-4ක් වගේ තියාගෙන හදාගන්නේ. ඒකටම මම හොඳින් හදාගත්ත දැල්ලෝ ඩෙවල් එකත් එකතු කරනවා. ඒකත් මික්ස් කරගමු. දැන් මම රයිස් එක හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ අවසානයේදී මම හදාගත්ත රසම රස කලමාරි රයිස් එක. ඔයත් අනිවාර්යයෙන්ම try කරන්න. මොකද මේක ගොඩාක් රස කෑම. ඔයාලට වැඩි මිලට කඩෙන් ගේන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ගෙදරදිම හදාගෙන ඉතාමත් ලේසියෙන් ඔයාලට හදාගෙන කන්න පුළුවන් ඉතාම රසවත් කෑම. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයත් try කරන්න. මගේ වීඩියෝ එකට කැමති නම් ඔයා අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ මම මීටත් වඩා තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.